වේවා කියලා අදත් පිළිගන්නවා ඔසී බයික් පිසා YouTube channel එක. අද 2022 මැයි මාසේ 7 වෙනිදා. මැයි මාසේ කිව්වම ලංකාවට මැයි මල් පිපුණාට අපිට නම් පිපෙන්නේ flame gold rain tree මල්. අද දබෝ නගරේ ඒ කියන්නේ මගේ ගෙදර ඉඳන් කිලෝමීටර් 1.5ක් විතර යනකොට තමයි දබෝ ටවුන් හම්බ වෙන්නේ. අද සුවිශේෂී වැඩක් වෙනවා ඉතින්. අද උදේ 8 ඉඳන් ඒ ටවුම දෙදරනවා. ඒකේ ස්ට්‍රීට් එක. ඒකට හේතුව බයික්ස්. අද තියෙනවා බයික් ගොඩාක් එකතු වෙන අවස්ථාවක්. ඒ කියන්නේ දබෝ බයික් රැලි ඩේ එක තමයි අද. මේ බයික් රැලි එකට නොයෙකුත් වර්ගයේ ස්පෝර්ට්ස් බයික්, ක්‍රූසර්ස්, හාලි ඩේවිඩ්සන් ඒ කියන්නේ හැම ජාතිකම බයික් එනවා. ඒ කියන්නේ ෆැමිලි බයික් පවා එනවා. මම හිතන්නේ අප ගොඩක් දුරට දැකලා නැහැ ෆැමිලි බයික්. ඒ කියන්නේ 4 දෙනෙක්ට යන්න ෆැමිලි එකට යන්න පුළුවන් බයික්. ඒ වගේම තව සුවිශේෂී බයික් එකක් එනවා. අපි ගිහිල්ලා බලමු මේ බයික් එක මොකක්ද කියලා. මම පොඩ්ඩක් ඒක ගැන විස්තර කියන්නම්. 5000cc බයික් එකක්. ඒකට හයි කරලා තියෙන්නේ එයාක්‍රාෆ්ට් එන්ජින් එකක්. ඒකට ෆියුවල් එයාක්‍රාෆ්ට් ෆියුවල් as well. අපි ගිහිල්ලා බලමු. අද ඒ වැඩ ටික. තවම දෙදරන හැටි කොහොමද? Safety first. Bike gear protection. princess? Come on, let's go upstairs. You're doing... Ah, where's your gate? You ready? I got no pants. You're gonna put it up there.
Come on, take a picture, Brian. So good. That's good, thank you. Hi, Hey, there. look at bloody hell. Where's your board? Yeah. This one. This one. How many of them are here? Many other ones like yours? No, only, I think only one. This is it. It's a 5,000 cc. It's got an aircraft engine. Don't worry, he does his own stunts.